හෙලෝ ළමයි කුක් විත් මදු YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. මෙන්න මේ වගේ පොඩි අමුද්‍රව්‍ය ටිකකින් රසම රස ජෙලි පුඩින් එකක් හදමුද? අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි ජෙලි එක කඩාගෙන මේ වගේ බෝල් එකකට දාගෙන ඒකට සීනි ටිකක් දාගමු. ඔයාලා කැමති නම් විතරක් සීනි දාන්න. මොන්නම් සීනි දාගත්තා. අපි මේකට ගන්න ඕනි උණු වතුර. උණු වතුර දාගෙන මේක හොඳට කවලම් කරගමු. කැට නැති වෙන්න හොඳට කවලම් කරගෙන අපි මේකට තව මම පොඩි කිරි පැකට් එකක් ගත්තා. මෙන්න මේ වගේ කිරි පැකට් එකකින් පොඩි ප්‍රමාණයක් දාගමු. ඔක්කොම නෙමෙයි පොඩි ප්‍රමාණයක් තමයි ඕනි. මේ වගේ පොඩි ප්‍රමාණයක් දාගෙන එකත් හොඳට කවලම් කරගෙන කැට නැති වෙන්න හොඳට කවලම් කරගමු. කවලම් කරගෙන මේක පැය 4ක් විතර ෆ්‍රිජ් එකේ දාගමු. මේක අපි හොඳට සෙට් කරගන්න ඕනේ. ඉතින් අපි මේක ෆ්‍රිජ් එකේ දාගත්තට පස්සේ මෙන්න මේ වගේ තමයි පැය 4කට පස්සේ අපේ ජෙලි එක. අපි මේක කෑලි කපලා ආයිමත් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. අපි දැන් මේ විදිහට කෑලි කපලා බ්ලෙන්ඩර් කප් එකට දාගමු බ්ලෙන්ඩ් කරගන්න. මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකට දාවට පස්සේ අපි ආයිමත් අර ඉතුරු වෙච්ච කිරි වලින් ටිකක් මේකට දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඒ අතරේ අපි මේක දාන්න කප් එකට ලන්ච් ෂීට් එකකුත් දාලා ඒකත් ලේස්ති කරලා තමයි තියාගන්න ඕනේ. එහෙම අපි ලන්ච් ෂීට් එකක් දාන්නේ මේ ජෙලි එක සෙට් වුණාට පස්සේ අපිට ගලව ගන්න ලේසි වෙන්න. ඉතින් අපි මේ ජෙලි එක මේ පොඩි කප් එකට දාලා හොඳට හැන්දෙන් සෙට් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක ආයෙමත් ෆ්‍රිජ් එකට දාන්න ඕනේ. ෆ්‍රිජ් එකට දාලා මේක සෙට් වුණාට පස්සේ තමයි මේ තියෙන්නේ. ඉතින් අපි බලමු මේක. බලන්න. රසම රස ජෙලි පුඩින් එකක්. මේක ඇත්තටම ගොඩක් රසයි. ඔයාලත් හදලා බලන්න. ඉතින් ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් ලයික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් සුබ දවසක්.